හරි අදත් ආව සාදරයෙන් පිළිගන්නවා බිස්නස් පොඩ්ඩ අපේ YouTube channel එකට. ඉතින් ඔයා තාමත් මම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. මොකද මම ඉස්සරහට දාන වීඩියෝ ඔයාලා කරන්න හිතන් ඉන්න බිස්නස් එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ වීඩියෝ හරියන්න පුළුවන්. ඉතින් අද කියලා දෙන්නේ මේ වගේම සුපිරි බිස්නස් එකක්. මේකෙනුත් ලක්ෂ ගණනක් ඔයාලට හොයන්න පුළුවන්. මේ බිස්නස් එක ගැන කතා කරොත් මේක රස කැවිලි ව්‍යාපාරයක්. ඉතින් රස කැවිලි ව්‍යාපාරයක් කිව්වම මේක ඔයාට විදි දෙකකට කරන්න පුළුවන්. පළවෙනි විදිය තමයි ඔයාටම රස කැවිලි හදලා විකුණන්න පුළුවන්. ඒක රෙජිස්ට්‍රේෂන් එකක් ගන්න වෙනවා. බිස්නස් රෙජිස්ට්‍රේෂන් එකක් ගන්න වෙනවා. ඒක රෙජිස්ටර් කරන්න වෙනවා. එහෙම ඔයාට තනියෙන් කරනවා නම් එහෙම නැත්නම් රස කැවිලි කවුරු හරි කරන එක්කෙනෙක්ගෙන් ඔයාට ඒව මිලදී ගන්න පුළුවන්. මිලදී අරගෙන ඔයාට ඒව විකුණන්න පුළුවන්. කියන්නේ ඔයා බෙදා හරින්න එක්කෙනෙක් විදියට ඒජන්සියක් විදියට කරන් යන්න පුළුවන්. හරි. එහෙම එකක් මම දැන් ඩිස්ප්ලේ එකේ දාන්නම්. ඔයාට මේ වීඩියෝ එකේ එහෙම දැනකින් ඔයාට ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා දන්න තැනකින්වත් ඔයාට ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාලට මේ ගන්න වාහනයක් තියෙන්න ඕන. වාහනයක් නැත්නම් ඔය වාහනයක් කුලියට ගන්න ඕන. කොහොම හරි වාහනයක් තියෙන්න ඕන. ඊට පස්සේ ඔයාට part time හෝ full time ඔයා part time කරනවා නම් කවුරු හරි ගෝලෝ දෙන්නෙක් දාලා වාහනේට ඩිලිවරි යවන්න පුළුවන්. ඔයා full time කරනවා නම් ඔයාට ෆුල් ටයිම් මේක ඔයාටම කරන් යන්න පුළුවන්. හරි. පැකට් ගහන්න, අසුරන්න, බෝතල් කරන්න කිසිම දෙයක් නැහැ. ඒක ඔක්කොම කරලා දෙනවා බණ්ඩල්. ඊට පස්සේ ඔයාට තියෙන මේ කඩවල වලට දාන්න විතරයි. ඒකෙන් ඔයාට පොඩි කමිෂන් එකක් හම්බ වෙනවා. ඒ කමිෂන් එක තමයි ඔයාට ඒ කමිෂන් එක එකතු වෙලා ලක්ෂ ගණනක් හොයන්න පුළුවන්. හරි. ඉතින් මේ සරලවම ඔච්චරයි කියලා දෙන්න තියෙන්නේ. වෙන තැනකින් අරගෙන තමන්ට බෙදා හරින නියෝජිතයෙක් විදියට සහභාගී වෙන්න තමයි මේක බිස්නස් එක තියෙන්නේ. හරි. එහෙනම් මම ඔක්කොම විස්තර වීඩියෝ එකේ දානවා. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. එහෙනම් කට්ටියටම ජය වේවා. බුස්සරනේ මම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න.